ජලි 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 සක්වල සද සක්වල අනේ සක්වල ජලි ජලි සක්වල ජලි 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 ජලි. අප්පා නේද දුවගෙන එනවා පේන්නේ. මොකෝ මේ යකා සෑහෙන කලබලයකින් එන්නේ. බලමු බලමු කාටද එන්නේ කියලා. මොකෝ අප්පුවේ මේ කලබලයෙන්? මොකෝ මොකෝ හදිසියක්ද? අයියෝ මාවේ මං මේ තකානියේ මාවේ අපේ අර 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 ලෙඩා මලාලු ඈ. ලෙඩා කිව්වේ අර මාස ගාණක් හොස්පිටල් එකේ හිටියේ ඒ ලෙඩාද? හොස්පිටල් එකේ නම් නෙමෙයි මාමේ, ඉස්පිරිතාලේ නෙවෙයි හිටියේ. හරි හරි, ඉතින් ඔය මොන මල දාන එක හරි හිටියා කියමුකෝ. දැන් වරෙන්කෝ අප්පුව මෙහෙට ඉඳගන්න. කොටම ඉස්සෙල්ලා. එතකොට කියපන් ඔය ලෙඩා කාගේ කවුද? එයා ඇවිල්ලා අපේ නැන්දම්මගේ පුංචි බාප්පගේ දුවගේ පුතා වැඳපු සීයාගේ කිරිකිත්තගේ බෑනගේ පුතාගේ දුවගේ මස්සිනාගේ ඒ නැන්දම්මා ඉන්නව නේද? ඔව් ඔව්, ඉන්න ඇති ඉන්න ඇති. අන්නේ නැන්දම්මගේ සීයාගේ බාප්පගේ දුවගේ ලොකු අම්මගේ ආච්චි. අම්මා, එහෙනම් ඉතින් බං ළඟම ඥාතියෝ නෙවෙයි. අයියෝ මේ ළඟම කියන්නේ මේ ලේ නෑයෝ. දැන් එතකොට අප්පුවෝ ඔය බොඩිය ගෙනල්ලාද තියන්නේ? මාමට කියන්න මාමේ බොඩිය කියන්නේ ඕකි ඕක වේලමහින්ම හදාගෙන තිබ්බේ මේ බොඩිය. ඈ? වේලාසනින්ම? ඔව් ඔව් වේලාසනින් මේ ටවුමේ අර උඩ තට්ටුවකට ගිහිල්ලා ඒ ටයර් උස්සලා අර මොකද්ද පුළුන් කොට්ටෙකට තඩි බාලා බාලා ඕක හදාගෙන තියෙන්නේ. ඈ? එහෙව් මල දානයක් ගැන නෙවෙයි බං මං කිව්වේ. එහෙව් මල දානයක්. එහෙම බොඩියක් නෙවෙයිද? හරි හරි. මම දන්නවා. මාමට කියන්න ඔය බොඩිය තාම ගහනවා. මොන විකාරද බං මේ උඹ කියන්නේ? මොකද්ද බොඩිය ගහනවා කියන්නේ? මාමේ ඔය අපේ නිමල් සිරියාගේ ගරාජ් එක තියෙන්නේ. ඌගේ තාම ඔය බොඩිය ගහනවා. මං මේ අද උදේ දැක්කා. ගහනවා? ගැරේජ් එකේ? ඒ මොනවද බං ඒ කියන්නේ? උඹ කියන්නේ මේ ලොරි බොඩියක් ගැනනේ. මං කියන්නේ එහෙව් බොඩියක් ගැන නෙවෙයි බං. හරි හරි. දැන්නේ මට මාමා ආපු එක තේරුනේ. ඔව් ඔව් බං, මං මේ ඇහුවේ බොඩිය ගෙනාවද කියලා. අයියෝ තුනදකින් ඉතර වින්නැයියක් වෙලා තියෙද්දි මූ මේ බොඩියක් ගැන අහනවනේ. ඌට මොකටද බොඩියක් ගෙනාවන්නේ දැන්? මොකක් හරි කිව්වද අප්පුව උඹ? නෑ මාමා. මම හිතුවේ බොඩිය ඇඳගෙන ගොහින් තිබුණේ නෑ. මම දැක්කා වැලියේ කළු පාට එකක් තියෙනවා වනලා. ඔය මොනවද ඔය කියන්නේ? මේ උඹ කියන්නේ අර ගෙදර උන් අඳින බොඩියක් ගැනනේ බං. මං කිව්වේ එහෙව් බොඩියක් ගැන නෙවෙයි යෝධයෝ. මං ඇහුවේ මැරුණ මිනිහාගේ මිනිය ගෙනාවද කියලා. මිනියට තමයි බං යෝධයෝ බොඩිය කියන්නේ. ආ එහෙම තේරෙන භාෂාවෙන් කියන්න එපා මාමා. මං හිතුවා අර මෙව්ව වෙහෙන්න අඳින බොඩිය කියලා.